Hello everyone, welcome to the program Short but Sweet. වෙනදා වගේම අදත් ඔයාගේ ඉංග්‍රීසි දැනුම දියුණු කරගන්න, කතාව ලස්සන කරගන්න මෙන්න මේ ෆ්‍රේස් එකත් එකතු කරගන්න. Just before. Just before something. යම් දෙයකට පෙර ඔන්න මෙන්න කියලා තියලා යමක් සිද්ධ වෙන්න හෝ යමක් කරන්න ඔන්න මෙන්න කියලා තියලා just before the match එකට ඔන්න මෙන්න කියලා අන්නේ අදහසයි කියන්නේ match එකට පෙර චුට්ටකට කලින් අන්න match එකට චුට්ටකට කලින් it started raining වහින්න පටන් ගත්තා it started to rain කියලා යොදන්නත් පුළුවන් it started raining කියලා යොදන්නත් පුළුවන් gerund එක හෝ infinitive verb එක to infinitive එකක් හෝ gerund එක ing එකතු කළ ක්‍රියාවක් නාමපදයක් සේ වාක්‍යයක කාර්යය ඉටු කරනකොට අපි එයාට grammatically කියන්නේ gerund එකක් කියලා කෙසේ වෙතත් මේ සියල්ල දැනගන්න අත්‍යවශ්‍යතාවයක් නැහැ ඔයාට අවශ්‍ය නම් මේ වාක්‍ය පමණක් පාඩම් කරගන්න පුළුවන්. Just before the match. තරගයට ඔන්න මෙන්න කියලා. It started raining. වහින්න පටන් ගත්තා. Just before you came home. ඔයා ගෙදර එන්න ඔන්න මෙන්න කියලා තියද්දී. ඔයා ගෙදර එන්න මොහොතකට කලින්. ඔය අදහසයි ඕකේ තියෙන්නේ. He stopped watching cartoons. එයා කාටූන් බලන එක නැවැත්තුවා. ඔන්න අනිවාර්යයෙන්ම මේක කියන්නේ මහත්තයා වැඩ ඉරලා ගෙදර ආවට පස්සේ නෝනා කියනවා පුතාලා ගැන දුවලා ගැන කාටූන්ස් බලන ඒවට ඇබ්බැහි වෙච්ච දරුවෙකුට විරුද්ධව වුණ අම්මා කේලමක් කියනවා තාත්තත් එක්ක. කොහොමද කියන්නේ? No, he is telling lies. නෑ එයා බොරු කියන්නේ. Just before you came home, he stopped watching cartoons. ඔයා මේ එන්න ඔන්න මෙන්න කියලා තමයි මෙයා මේ කාටුන් බලන එක නැවැත්තුවේ. අන්න එහෙම හැමදාම කියන විදියට දැනට ඔයාගේ තියෙන දැනුමත් එක්ක මික්ස් කරලා මේකෙන් වැඩ ගන්න ඔයා පුරුදු වෙන්න ඕනේ. I was having a cup of tea just before you called me. Just before you called me. ඔයා කෝල් එක ගන්න මොහොතකට කලින් මං තේ කෝප්පයක් බිබී හිටියේ. අපිට මේ just before කියන කොටස මුලට වගේම අන්තිමට යොදා ගන්නත් පුළුවන්. Just before you called me, I was having a cup of tea. Or else you can say, I was having a cup of tea just before you called me. C-A-L-L-E-D. Called. එතකොට අඬ ගහනවා කියන අර්ථයත් මේක ඇතුලේ තියෙනවා. ඔයා මට අඬ ගහන්න ඔන්න මෙන්න කියලා තිබියදී ඊට සුළු මොහොතකට පෙර මං තේ එකක් බිබී හිටියේ කියන අර්ථයත් මේක ඇතුලේ තියෙනවා. Next one. Just before you go to bed, you should have a glass of water. Just before you go to bed. ඔයා නිින්දට යන්න මොහොතකට කලින් මොකද්ද කරන්න ඕනේ? You should have a glass of water. ඔයා වතුර වීදුරුවක් බොන්න ඕනේ. කෙනෙක් ඔන්න සෞඛ්‍ය උපදේශයක් දෙනවා මේ විදිහට. එයා මැරෙන්න ඔන්න මෙන්න කියලා තියද්දී එයා මැරෙන්න මොහොතකට කලින් පොඩි වෙලාවකට කලින් මං එයත් එක්ක කතා කර හිටියේ. එයා මැරෙන්න මොහොතකට කලින් මම මිනිස්සුත් එක්ක කතා කර හිටියේ. ඔය අදහස කොහොමද කියන්නේ? Just before he died, I was talking to me. I was talking to him. අපි මේ විදිහට කිව්වොත් මිනිස්සයා මැරෙන්න මොහොතකට කලින් මාත් එක්ක මිනිස්සයා කතා කර හිටියේ. අනිත් පැත්තට කියනවා. කොහොමද? Just before he died, he was talking to me. Just before he died. D-I-E-D. Died. Just before he died, he was talking to me. එයා මට කතා කර හිටියේ. දැන් අපි මෙහෙම කියනවා. ඔයා එන්න චුට්ටකට කලින් අනේ මට කෝල් එකක් දෙන්න. ඔයා එන්න චුට්ටකට කලින් එහෙම නැත්නම් ඔයා පිටත් වෙන්න ටිකකට කලින් ඔයා මට කෝල් එකක් දෙන්න. Just before you come. එහෙම නැත්නම් අපි කියනවා පිටත් වෙනවා leave. Just before you leave home. අපිට එහෙම කියන්න පුළුවන්. Just before you leave home, please call me. Just before you leave home, please call me, right?
හරිද? ඔහොම කියන. ඉතින් මම තව එක එක්සැම්පල් එකක් මේකට දෙන්නම්. Just before you left home. ඔයා ගෙදරින් පිටත් වෙන්න කලින් you should have called me. ඔයාට කෝල් එකක් දෙන්න තිබ්බනේ අනේ. ඔන්න දැන් කෝල් එකක් නොදී කවුරු හරි ආවා. ඔයා නැති අතරේ. එහෙම නැත්නම් ඔයා සූදානමකින් තොරව ඉන්න වෙලාවක යම් දෙයකට ඔන්න ආවා. එතකොට ඔයා කියනවා අයියෝ ඔයා පොඩ්ඩකට කලින් මොහොතකට කලින් කියන්න එපැයි. මේ ගෙදරින් පිටත් වෙන්න කලින් කියන්න එපැයි. ඔයාට කෝල් එකක් දෙන්න තිබුණානේ. ඔයා ගෙදරින් පිටත් වෙන්න මොහොතකට කලින් ඔයාට කෝල් එකක් දෙන්න තිබුණානේ. Just before you left home. Leave, left. Just before you left home, you should have called me. You should have called me. ඔයාට කෝල් එකක් දෙන්න තිබුණානේ. හොඳයි. Short but sweet පාඩම් මාලාව තුළින් මම ඔයාට මේ කියලා දෙන phrases හැමදාමත් කියනවා වගේ ඔයාගේ දැනුමට එකතු කරගෙන දන්න හැටියට කතා කරන්න පුරුදු වෙන්න. එහෙමනම් යාළුවෝ ඉක්මනින්ම හමු වීමේ බලාපොරොත්තු වෙන්න මා ඔබෙන් සමු ගන්නවා. නේවාසිකව පුහුණුව ලැබමින් හොඳට චතුර විදියට ඉංග්‍රීසි කතා කරන්න කැමති නම් ඉංග්‍රීසි භාෂාව විධිමත්ව හරියට ඉගෙන ගන්න ගමන් ඉංග්‍රීසි හරියටම කතා කරන්න ප්‍රායෝගික පුහුණු වැඩසටහන් සමග ප්‍රායෝගිකවම ඉංග්‍රීසි කතා කරන්න ඔයා කැමති නම් අනිවාර්යයෙන්ම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් දාන්න. ඔයාට පන්තිවලට එහෙම සහභාගී වෙන්න බැරි නම් මොකද විදේශගත වෙලා ඉන්න අයට මේක ප්‍රායෝගිකව කරන්න බෑ. ඒ නිසා ඒගොල්ලන්ට පුළුවන් ඔන්ලයින් හරහා මේ පන්ති වලට සම්බන්ධ වෙන්න. ඔයාලට වඩාත් උචිත වෙන ක්‍රමවේදය තමයි ඉන්ඩිවිජුවල් ක්ලාස් එක ඉගෙන ගන්න එක. ඉතින් මේ පාරේ උසස් පෙළට පෙළී ඉන්න දුවා දරුවන්ට පුළුවන් ඔන්ලයින් ක්‍රමයට යන්නේ නැතිව නේවාසික පුහුණුවකට දින 20කට 25කට එහෙම නැත්නම් දින 30කට එකතු වෙන්න පුළුවන්. ජීවිතේම වෙනස් කරලා පෙන්වනවා. කයිවාරු නෙවෙයි කරලා පෙන්වනවා. ඇවිල්ලා බලන්න. ඔයාට සැබෑ වෙනසක් සිද්ධ වෙයි. මොකද විධිමත්ව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් පුහුණු වීම කරනවායි කියන කේම තේරුම දවස අවසානයේ වෙන්න කලින් හැම මොහොතකම ඔයාට ඉංග්‍රීසි කතා කිරීමේ පුහුණුවේ හැකියාව ලැබෙනවා. ඉතින් ඒක දින ගණනාවක් එක දිගට කරනකොට බොහෝ දැනුම් සම්භාරයක් ඒ වගේම ඔයාට අවශ්‍ය කරන ඕනම දෙයක් ඉංග්‍රීසි භාෂාවෙන් කීමේ හැකියාව ප්‍රගුණ කරගන්න පුළුවන්. එහෙමනම් ඔයාට පුළුවන් ජීවිතේම වෙනස් කරන මේ පාඨමාලාවට එන්න. වයස් ભેදයක් නැහැ. ඔයාගේ පෙර දැනුම මොකක්ද කියන එක මට අදාළ වෙන්නේ නැහැ. ඔයා මෙතෙන් ආවට පස්සේ හරියට වැඩ කරන්න, කම්මැලි නොවි පුහුණු වෙන්න, මම කියන විදිහට වැඩ කරන්න අනිවාර්යයෙන්ම ඔයාට අති විශිෂ්ට ප්‍රතිඵලයක් ලැබෙනවාමයි. ඒ හුදෙක් සර්ටිෆිකේට් එකකට සීමා වෙච්ච සංකේතයක් නෙවෙයි. ඔයාගේ ජීවිතේම වෙනස් කරනවා ප්‍රායෝගික පුහුණුවක් තුලින්.